වෙබ් බ්‍රවුසර් එක cookies එතකොට data history cache වගේ දේවල් ක්ලියර් කරගන්න කියලා. මම එකට තෝරගන්නේ Chrome කියන වෙබ් බ්‍රවුසර් එක. මොකද ගොඩක් අය පාවිච්චි කරන්නේ මේ බ්‍රවුසර් එකේ හින්දා. මුලින්ම ඔයාලගේ කම්පියුටරෙන් හරි ලැප්ටොප් එකෙන් හරි මොබයිල් ෆෝන් එකෙන් හරි ඔයාලා ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එක ඕපන් කරගන්න. බොහෝ දුරට මේ Chrome එකේ විදිහටම තමයි ගොඩක් ඒ වගේ තියෙන්නේ. ඒ හින්දා ඔයාලගේ ලොකුට ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයාලා මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න මේකෙන් මෙන්න මේ Chrome කියන setting වලට. මෙතෙන්ට ගියාම ඔයාලට Chrome එකේ මෙන්න මේ වගේ එකක් පෙන්නයි. මෙන්න මේකට යන්න. ඔතනින් ඔයාලා තෝරගන්න මෙන්න මේ privacy and security කියන එක. ඒකෙන් ආය ඔයාලා යන්න මෙන්න මේ clean browsing data කියන එකට. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා basic advanced කියලා option එකක්. මෙතන basic එකෙන් දුන්නොත් මෙතන එයාලා තෝරලා දීලා තියෙන එකක් තමයි මෙතන තියෙන්නේ. මෙතන advanced එකට ගියොත් ඔයාලට පුළුවන් මෙතනින් අවශ්‍ය ඒවා ටික මේ වගේ හරි දාලා අයින් කරගන්න. ඔයාලට මේ clean කරගන්න අවශ්‍ය නැත්නම් මේ හරි අයින් කරන්න. ඒතකොට ඒක clean වෙන්නේ නැහැ. ඔයාලට මේ ඔක්කොම clean කරගන්න අවශ්‍ය නම් මේ වගේ හැම එකටම හරියක් දාගන්න. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා time range කියලා එකක්. මෙතෙන්ට ගියාම ඔයාලට තියෙනවා අවසාන පැය ඇතුළත කරපු වැඩද අයින් කරගන්න තියෙන්නේ නැත්නම් පැය 24ක් ඇතුළත කරපු වැඩද නැත්නම් අවසාන දවස් 7 ඇතුළත කරපු ඒවාද නැත්නම් අවසාන සති 4 ඇතුළත කරපු ඒවාද නැත්නම් මේ බ්‍රවුසර් එක ඕපන් කරපු දවසේ ඉඳලා තියෙන ඒවාද අයින් කරගන්න මේ ඕන කියලා ඔයාලෙන් අහනවා. මම දෙන්නේ මේක දීලා මේ clear data කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට කරකිනවා. ඊට පස්සේ මේ විදිහට යනවා. මේ ආවා කියන්නේ ඔයාලගේ history එකත් clean වෙලා, cookies උත් clean වෙලා, cache උත් clean වෙලා කියන එක තමයි මේ window එකට ආය පරකලා ආපුවම කියන්නේ. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපිට comment එකක් දාන්න ඒකට reply එකක් දෙන්නම්. ඒ වගේම ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් මේක like කරලා වීඩියෝ එක share කරන්න. මතක ඇතුව අපිව subscribe කරන්න.